අයිබෝන් කියල පිළිගන්න එස්සල්මෙන YouTube චැල්ලෙගෙන අලුත් වීඩියෝ එකක් එක ඔයාලා හැමෝම චැල්ල ම මීට කලින් වීඩියෝගෙන් කතා කර අපේ Android ෆෝන කොම්ද Apple iOS ෆෝනයක් කරන්න සියරසිය සාර්ථකව කියලා ඉති විඩියෝ බලපු නැතිකෙන ඩිස්ක්‍රපෂන තිය ලින්ක් එක පුළුවන් ඒ විඩියෝකත්වට අනිවාරෙන් බලන්ට ඉතින් මේ විඩියෝගරුත් අපි ඒවගේම කතා කරන අපේ ෆෝන්ගේ ෆෝන්ගේ සෞන්් එක අඩුනා ෆෝන එක කියන්න වගේ සෝන් එකක් හදිවෙන්න පුලා ශෝෂල් මීඩිය පාච්චික ජොග ෆෝන සෞන්ඩ අඩුනම් ඒක කොහොමද හදාගන්න කියලා මේඩික මුලයිදම් කතා කරනවා ඉති එසල්මන YouTube චනල සප්‍රයි කරම නැතිගෙනන්න දැන්ම වීඩිය කරත රත්වාර සප බටන පෙස් කර බෙල්ල එක ඕ නොටිකේෂන් ටච් කරන්න විඩියකදාපු සැනින් නොගින් ළඟටම ගෙනගන්න විඩිය හොඳන ලයි කරන්න කමෙන්ට කන්න දන්නනුට වීඩියෝ මතකතු සියලුම ශෝෂල් මීඩිය තුර ෂයා කරන්න ඉදි වැඩිකතන්න ව විඩිය කතාකරු කොහොම අප ෆෝන සවන්් හදාගන්න මේකට පොඩි අපයක් කොනේ තිමන් අප ගන්න හැඩි විඩියෝ අවසන්ද කතා කරන්න ඉති මකට කීපයක්ම ඉන්ස්ට්‍රෝල් කරා ඉති මේකට හරියන ඇ් එකක් මට හම්මුණා ඉති මෙන්න මේ වෝලියම් ස්ටයිල් කියන ඇ් එක තම මෙන්න මේ ආකාරයට ම මේකට ඔලට යස් කරන්න කියන්නේ ඉතින් මෙන්න මේ විදිර මේ අප ඕපන් කරගන්න මුලින්ම ඕපන් කරන කෙනෙට මේ අපකට පර්මිෂන් දෙන්නවේ ඉති මේක ලස්සන්ට අපිට කස්ටමයිස් කරගන්න පුළුවන් අපේ සවන්් ටික පවා ඉති මයිකවාලට කියර දෙන්න තුවලට කරන්න තියෙන මෙන්න මේ ආකාරට ඔලට බලාගන්න පුලා මෙන්න මෙතන තියෙනවා වොලියම් ස්ටයිල් කෙනකට පල් ඇයි මෙන්න මේ වගේ ටික මෙන්න මේටි කොල් උපරින් වැඩි කරගන්න ගැන මෙන්න මේ ආකාරයට මෙන්න මේටික උඩට ස්වයිප් කරපුවාම ඔයාලට මෙන්න මේ සවුන්ඩ් ටික උපරිම වැඩි කරගැනීමේ හැකියාව තියෙනවා. හරියන්න මම මෙන්න මේ විදිහට මෙතන මේ උපරිම සවුන්ඩ් වැඩි කරගත්තා. මෙන්න මේ වෙලාවේ වැඩි කරගත්තා මෙතන මෙන්න මේ සියලුම දේවල් කම්ප්ලීට් වෙනවා. මෙන්න මෙහෙම කම්ප්ලීට් වුණාම අපිට මෙන්න ආකාරයට යටට ගියාම අපිට බලා ගන්න පුළුවන් ලස්සන මෙන්න මේ වගේ ස්ටයිල් ඒ කියන්නේ ඔයගේ ෆෝන් එක Android මෙන්න මේ වගේ Android 12ට කොහොමද iOS ෆෝන් එකක් නම් යූස් කරන්නේ වෙනත් ෆෝන් එකක් නම් ඒ වගේම RGB light set එකක් විදිහට මෙන්න මේ වගේ අපිට ලස්සන මේ කස්ටමයිස් කරගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ වෙලාවේ කස්ටමයිස් කරගත්තාම අපිට අවශ්‍ය කලර් එකක් පාව මේගොල්ලෝ මෙතනින් සිලෙක්ට් කරගන්න දීලා තියෙනවා. ඉතින් මෙතන මම ඩාර්ක් කියන එක ටච් කරගෙන මෙන්න මේ සියලුම දේවල් ඩාර්ක් තීම් එකට හරවා ගන්නවා. හරියල්ලේ ඊට පස්සේ මෙන්න මේ විදිහට අපි මෙතන මම ඕකේ ටච් කරගන්නවා. ඊට පස්සේ අපිට මෙන්න මේ ආකාරයට මෙතනින් ටිකක් පල්ලෙහාට ගියාම සෙටින් කිහිපයක් හදා ගන්න තියෙනවා. මෙතන ඔයාලා මෙන්න මෙතන බලා ගන්න පුළුවන් සෙටින් එකක් මෙන්න මේක 50ට හදා ගන්න. ඒක ඉතින් කියන්නේ මෙන්න මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන තියෙන්නේ 30ට මේක ඔයාලා 50ට හදා ගන්න. ඊට පස්සේ යන අපිට මෙන්න මේ වගේ තවත් යටට ගියාම මෙතන බලා ගන්න පුළුවන් තවත් සෙටින් එකක් මෙන්න මේකත් ඔන් කරගන්න. හරියන්නේ ඊට පස්සේ අපි මෙතන මූලික සෙටින් ටික හදාගෙන ඉවරයි. ඊට පස්සේ බලමු අපි ඊළඟට හදා ගන්න ඕනේ සෙටින් කිහිපය මොනවද කියලා. ඉතින් මම මෙන්න මෙතන මගේ ලස්සන ස්ටයිල් එකක් මෙන්න මෙතන සිලෙක්ට් කරගන්නවා. මේක සිලෙක්ට් කරගෙන ඔයාලට බලා ගන්න පුළුවන් අපි දැන් අපේ ෆෝන් එකේ අවශ්‍ය සෙටින් ටික හදාගෙන ඉවරයි. අපිට කරන්න තියෙන්නේ අපේ ෆෝන් එකේ මෙතන බලා ගන්න පුළුවන් උඩම තියෙනවා ස්ටාර්ට් කියලා මෙන්න මෙතන මේ ඔයාලට බලා ගන්න පුළුවන් ස්ටාර්ට් කියලා. ස්ටාර්ට් කියන එක පාරක් ටච් කරගන්න. ටච් කරගත්තාම මෙතන accessibility කියලා බලා ගන්න පුළුවන් මේක පාරක් ටච් කරගන්න. ටච් කරගත්තාම අපිට මෙන්න මේ සෙටින් එක ඔන් කරගන්න තමයි තියෙන්නේ. මෙහෙම අපි යාළුවනේ මේක ටච් කරගත්තාම ඔයාගේ ෆෝන් එකේ සෙටින් වලට ගිහිල්ලා මෙතන මේ අදාළ ඇප් එක බලා ගැනීමේ හැකියාව තියෙනවා. මෙතන ඔයාලා මෙන්න මේක එකපාරක් ටච් කරගෙන මෙතන ඕකේ දෙන්න. ඒතකොට මේ සෙටින් එක ඔන් වෙනවා. හරියල්ලා අපි බලමු අපේ ෆෝන් එකේ දැන් සවුන්ඩ් වැඩද කියලා. ඊට පස්සේ මම නැවතත් මේ ආකාරයට ඇප් එකට යනවා. ඇප් එකට ගිහිල්ලා මම එතන නැවතත් ස්ටාර්ට් කියන එක එකපාරක් ටච් කරගන්නවා. හරියල්ලා මම නැවතත් ඇප් එකට යනවා. හරියල්ලා අපි බලමු මේ ඇප් එක වැඩද කියලා. ඉතින් මම මෙන්න ඉතින් මගේ ෆෝනේ සවුන්ඩ් වැඩි කරන බටන් එක ක්ලික් කරගත්තාම ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන අපේ ෆෝන් එකේ ලස්සනට සවුන්ඩ් වැඩි වෙන ආකාරයට මෙන්න මෙහෙම මේ වගේ අපේ ෆෝන් එකක් සකස් කරගන්න පුළුවන්. ඉතින් ඔයාලට අදාළ ස්ටයිල් එක ක්ලික් කරගෙන මෙතන ස්ටාර්ට් ක්ලික් කරගත්තාම වගේ ෆෝන් එකෙත් මේ වගේ ලස්සන සවුන්ඩ් ඉෆෙක්ට් එකක් වගේ මගේ ෆෝනේ සවුන්ඩ් ක්වොලිටිය ගොඩක්ම වැඩි වෙනවා. ඉතින් වීඩියෝ ගැන මොකද හිතන්නේ ඉස්සරහට මේ වගේ වෙනස්ම වීඩියෝ බලන්න පුළුවන් නම් දැන්ම සබ්ස්ක්‍රයිබ් කරගන්න බෙල් එකත් ඕල් නොටිෆිකේෂන් ටච් කරගන්න වීඩියෝ එකක් දාපු සැනින් වගේ ළඟටම ගෙන ගන්න. වීඩියෝ හොඳ නම් ලයික් කරන්න කමෙන්ට් කරන්න. නොදන්න යාළුවන්ටත් වීඩියෝ එක මතක ඇතුව සියලුම සෝෂල් මීඩියා තුල ෂෙයා කරන්න. ඉතින් ඊළඟ වීඩියෝ එකෙන් හම්බ වෙනවා. හැමෝටම සුබම සුබ දවසක්.